සුබ දවසක් ඉතින් සුබම සුබ දවසක් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ අපි කොහොමද අපිටම කියලා වෙබ්සයිට් එකක් හදාගන්න කියලා. ඉතින් කීයක්වත් වැය කරගන්නේ නැතුව ෆ්‍රී වෙබ්සයිට් එකක් හදාගන්න ඔයගලන්ට පහසුකම Google ලා විසින් ලබා දීලා තියෙනවා. ඉතින් අද මම ඔයගලන්ට කියලා දෙන්න යන්නේ Google Sites වලින් කොහොමද අපේම කියලා වෙබ් පේජ් එකක් අපි හදාගන්න කියලා. ඉතින් අපි සර්ච් කරන්න ඕනේ sites.google.com. ඉත මෙම් සර්ච් කරාම ඔයාව පේජ් එකට ඒගොල්ලෝ අරන් යනවා. මෙන්න මේ වගේ තමයි ඔයාලට පේජ් එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයා සයින් ඉන් වෙලා නැත්නම් ඔයාලට එතෙන්දී සයින් ඉන් වෙන්න වෙයි. ඔයාලට Google account එකක් නැත්නම් ඔයාලට එතෙන්දී Google account එකක් හදා ගන්නත් වෙනවා. ඉතින් ඔයාටම කියලා වෙබ්සයිට් එකක් වෙනම හදා ගන්නවා නම් මෙන්න මේ blank කියන එකෙන් තමයි ඔයාලට ඒක හදා ගන්න වෙන්නේ. ඉතින් අපි මේ content එකට පොඩ්ඩක් ගිහිල්ලා බලුවොත් ඔයාලට බලා ගන්න පුළුවන් your page title කියලා තියෙනවා. ඉතින් මෙතන දාන්න වෙන්නේ ඔයාගේ page title එක. ඉතින් මෙතන තමයි ඔයාගේ pages තියෙන්නේ. දැනට තියෙන්නේ home එක විතරයි. home එක විතරක් තියෙන නිසා ඔයාට මෙතන මොකුත් contents පෙන්වන්නේ නැහැ. මම ඔයාලට add කරලා පෙන්වන්නම් about us. about us කියලා දාලා add කරාම එතකොට ඔයාලට පුළුවන් මෙතන home about us කියලා දෙකක් තියෙනවා. ඔයාට ඒ දෙකම බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඕගොල්ලෝ අලුත්ම user කෙනෙකු නම් ඔගලන්ට තියෙන්නේ Google විසින්ම දීපු Google ලා දීලා තියෙන ඔගලන්ට themes කීපයක් මෙන්න මේ template gallery කියන එක click කරාම ඔයාලට ඒව බලා ගන්න පුළුවන්. ඉතින් මේ restaurant event help center වගේ තවත් දේවල් ඔයාලට දීලා තියෙන්නේ Google විසින්ම තමයි. ඉතින් මම අද ඔගලන්ට මේ restaurant කියන එක අරගෙන තමයි පෙන්වන්න යන්නේ. ඉතින් මම කලින් හදාගත්ත එකක් තියෙනවා මම ඔයාලට පෙන්නන්නම්. මේ තියෙන්නේ මගේ කලින් හදපු වෙබ් පේජ් එක. ඉතින් මම මේ වෙබ් පේජ් එක හදන විදිහ ඔයාලට කියලා දෙන්නයි දැන් යන්නේ. ඉතින් අපි මේ රෙස්ටුරන්ට් කියන තීම් එක ක්ලික් කරාම ඔයාලට මේ වගේ ලෝඩින් බටන් එකක් පෙන්වනවා. ඉතින් ඊළඟට ඔයගොල්ලන්ව මෙන්න මේ වගේ පේජ් එකකට තමයි Google විසින් අරගෙන යන්නේ. ඉතින් ඔයගලන්ට මෙතන පෙන්නනවා අපි දැන් ඉන්න තීම් එක. ඉතින් මෙතන තීම්ස් වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් සිම්පල් කියන තීම් එකේ තමයි අපි දැන් ඉන්නේ. ඉතින් මේ වගේ ඇයි ස්ටෝරල් තවත් මේ වගේ තීම්ස් කිහිපයක්ම ඔයගලන්ට දීලා තිනවා. ඉතින් මම මේ සිම්පල් කියන තීම් එක තමයි ක්ලික් කරන්නේ. කලර් එකත් මම බ්ලූ වගේ කලර් එකක් සිලෙක්ට් කරගන්නම්. ඉතින් මෙතන අපිට කරන්න තියෙන අපේ රෙස්ටුරන්ට් නේම් එක. ඉතින් ඔයගලන්ට පේනවා මම දාලා තියෙන මෙතන ඊගල් හෝටල් කියලා. ඉතින් මම දාන්න යන්නේ හෝටල් ඊගල්. होटल लीगल इतनी नीलंग मिथन पे मे रेस्टोरेंट इतनी मेक तमे वेब कंटेंट की नमक पेट मिथन पे रेस्टोरेंट की अभी मिथन अभी मेकदा ईगल होटल ईगल होटल इतनी मोबल पेना मम्मी मिथन लोगो कट करना लोगो की क्लिक कर मैंने मिथन तीन लोगो की मिथन अपलोड तीन बटन क्लिक करा कंप्यूटर की पीछे अपलोड करना सिलेक्ट की ऑप्शन क्लिक करा बुलवा गूगल गील सर्च कर ला इमेज इतनी आप गमु ईगल लोगो की ईगल लोगो की सर्च कर मैंने मे वे लोगो स्कीपेना मिथन इंका लोगो कभी अरगा अभी मैंने मे लोगो इकमु ඉතින් ඔයගලන්ට මෙතන පේනවා insert කියලා option එකක් තියෙනවා. අපි ඒක click කරාම එතකොට ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපේ eagle කියලා logo එකක් එනවා. ඊළඟ දේ තමයි ඔයගලන්ට මෙන්න මෙතන පෙන්වන contents ටික. ඒක change කරගන්න විදිය තමයි තියෙන්නේ. ඉතින් දැන් ඔයගලන්ට පේනවා ඔයගලන්ට තියෙන මෙතන white color එකක්. ඉතින් අපි මෙතන මෙන්න මෙහෙම settings කියන එකට යනවා. ඒක අපි මෙහෙම පැත්තට click කරාම ඔයගලන්ට පෙන්වන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් මෙන්න මේ navigation settings වලට ගියාම ඔයාලට බලා ගන්න පුළුවන් मैंने मेतन तीन ट्रांसपेरेंट किया लेकिन अभी ट्रांसपेरेंट तमाई दारा दी ने और ऐड पुलवां मैंने में कंटेंट का मैंने में पैतर पेन्ना ने दान इतनी ये तबर तमाई वाके पेजेस मैंने में पैतर पेन्ना नहीं तीन वाटे दाव पेजेस ऐड करने नोना मैंने में पेजेस किए ने क्लिक करा मैंने मेतन ने दाना मार्क करती है ना
ඒක එබ්බුවාම ඔයාලට පුළුවන් මෙතන කැමති දේ දාගන්න. ඉතින් අපි දැන් about us කියලා එකක් දාමු. ඉතින් ඊළඟට ඔයාලට පේනවා මෙතන අපි අර page එකක් දාලා තිනවා about us කියලා. හරි. ඉතින් අපි දැන් මේ edit කරන්න යන්නේ. ඉතින් ඕගොල්ලන්ට මෙතන පුළුවන් header type එකකින් මෙන්න මෙහෙම cover කියලා එකක් දැම්මම මෙන්න මේ වගේ background එකක් දාගන්න. ඉතින් ඔයාලට picture එකක් දාන්න ඕනේ නම් මෙන්න මේ change image කියන එකෙන් upload click කරන්න. ඉතින් එතකොට ඔයාගේ PC එකකින් ඔයාලට picture එක ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මෙන්න මේ select image කියන option එක click කරාම කලින් වගේම ඔයාලට search කරලා Google එකෙන් ගන්නත් පුළුවන්. නැත්නම් Google එකෙන් ඔයාලට දීලා දෙන background එකක් select කරන්නත් පුළුවන්. ඉතින් අපි Google එකෙන් search කරලා ගමු. ඉතින් ඉන්නේ eagle background කියන එක select කරාම ඔයාලට මෙන්න මේ වගේ photos කිහිපයක් එනවා. ඉතින් අපි මෙන්න මේ ෆොටෝ එක සිලෙක්ට් කරලා මෙන්න මේ සිලෙක්ට් කියන ඔප්ෂන් එක ඔබමු. ඉතින් ඒක ක්ලික් කරාම ඔයාලට මෙන්න මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මේ header type එක අපි දැන් දාලා දින cover කියලා. ඉතින් අපි මේ cover දැම්මහම අපි බලමු මේ preview එකට ගිහිල්ලා PC එකකින් බලද්දී ඔයාගේ page එක කොහොමද පෙන්වන්නේ කියලා. ඉතින් PC එකකින් බලද්දී මෙන්න මේ වගේ තමයි ඔයාගේ පෙන්වන්නේ page එක. ඉතින් tablet එකකින් බලනකොට මෙන්න මේ වගේ මෙන්න මෙතන ඔයාගේ pages පෙන්වනවා. ඉතින් ෆෝන් එකකින් බලද්දිත් මෙන්න මේ වගේ තමයි ඔයාගේ pages ටික පෙන්වන්නේ. ඉතින් මේක දැන් ලොකෝ වැඩි කියලා ඔයගලන්ට හිතෙනවා නම් අපි කරන්න ඕනේ අපි මේකේ header type ගිල්ල එක banner විදිහට වෙනස් කරන එක. ඉතින් දැන් අපි preview ගිහිල්ලා බලුවොත් ඔයාලට පුළුවන් ෆෝන් එකකින් බලනවා නම් මෙහෙම, tab එකකින් බලනවා නම් මෙහෙම, PC එකකින් බලනවා නම් ඒත් මෙහෙම. ඉතින් අපි මේක close කරලා දැන් යමු page editing වලට. ඉතින් මේ ටීම් එක Google විසින්ම ඔයගලන්ට දීලා තියෙන නිසා ඒගොල්ලෝ ඔයගලන්ට මෙතන text box එකක් දීලාම තියෙනවා. එහෙම නැත්නම් අපිට පුළුවන් text box එකක් add කරගන්න. ඉතින් අපි මෙතන type කරමු this web page is only for testing. ඉතින් ඔයගොල්ලෝ word application එක use කරලා තිනවන මේකත් අන්න ඒ වගේම තමයි. මෙතන වාට ටයිටල් හෙඩින් සබ් හෙඩින් ඕ ස්මෝල් විදිහට වාට සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මම මේක normal text දිනවා. මෙතන ඔයාගේ text එකේ font එක වෙනස් කරගන්න පුළුවන්. ඉතින් මම මෙන්න මේ වගේ එකක් දානවා. අපිට මෙතනින් text size එක වෙනස් කරගන්නත් පුළුවන්. bold italic underline වගේ option උත් තියෙනවා. ඉතින් අපි ඊළඟට කරන්න දේ තමයි අපිට ඊළඟ page එකට ආවි. කියන්නේ අපි දැන් add කරපු about us කියන එකට ගිහිල්ලා අපි එතන text box එකට add කරගමු. ඉතින් අපි එතන මොනහරි දෙයක් type කරන්න ඕනේ. ඉතින් මම මෙන්න මේ වගේ text එකක් තමයි එතනට add කරේ. ඉතින් ඔයාලට පුළුවන් ඕනනම් මෙතෙන්ට image එකකුත් add කරන්න. ඉතින් ඒක කලින් වගේම upload select කියලා option දෙකක් තියෙනවා. මම මේක Google එකෙන් තමයි ගන්න යන්නේ. ඉතින් අපි මෙතන select කරමු. hotel background කියලා. ඉතින් hotel background select කරාම මෙන්න මේ වගේ option එකක් ඔයාලට එනවා. ඉතින් අපි මෙන්න මේක ක්ලික් කරලා ඉන්සර්ට් කරමු. ඉතින් වඩ බලා ගන්න පුළුවන් අපි ඉමේජ් එකත් දැම්මා. ඉතින් අපි ඊළඟට මේ page එක publish කරමු. ඉතින් එක publish කරනවා නම් අපි මෙන්න මේ publish කියන එක තමයි ක්ලික් කරන්න ඕනේ. ඉතින් එක publish කරනහම එතකොට ඔයාගේ web address එක විදිහට eagle hotel කියලා තමයි පෙන්වන්නේ. ඔයාලට www. google.com වගේ domain name එකක් ගන්න බෑ මොකද ඔයාලට කියලා domain එකක් නැති නිසා. ඉතින් අපි මෙතන who can view my site කියන එක anyone දාලා තියන්න ඕනේ. එතකොට හැමෝටම බලන්න පුළුවන්. ඉතින් අපි මෙතන select කර කිසිම engine එකක ඔයාගේ මෙන්න මේ page එක පෙන්වන්නේ නැහැ. ඉතින් අපි දැන් මේක publish කරමු. ඉතින් හරි දැන් අපි page එක publish වෙලා තින්නේ. your site has been published successfully කියලා වැටෙනවා. ඉතින් තව ටිකකින් මේක නැති වෙලා යනවා. ඉතින් අපි ඒක නිසා මෙන්න මෙතනින් තමයි copy publish site link එකේ ඔයාලට පුළුවන් ඔයාගේ page එක බලා ගන්න. ඉතින් අපි දැන් මෙතන අපේ link එක paste කරමු. ඉතින් එතකොට ඔයාගේ මෙන්න මේ අපේ page එක අපිට මෙන්න මෙහෙම බලා ගන්න පුළුවන්. ඉතින් මේ වගේ videos තවත් ආපු ගමන් බලා ගන්න මගේ YouTube channel එක subscribe කරන්න.